කියන්නකෝ. ළඟ නෑ. හැබැයි වැඩේ තියෙන්නේ මොකද දන්නවද? අනේ මං යනකොට මේ සත්‍යගෙන මේ ගඟ තිබුණ නෑනේ මෙතන. ඉතින් දෙයියනේ ගඟ තිබුණත් නැතත් දැන් ඉතින් ඔයාලා ගමට යන්න මේ ගඟෙන් එගොඩ වෙන්න එපා. ඉතින් ඒකට වෙන්නේ මට පුළුවන්. මට පිරිමි කෙනෙක් වගේ මට පේන්නේ නෑ පොඩි පොඩ්ඩක් බලන්නකො මං බලන්න මං බලන්න. මොනවද බලන්නේ? අර එහා එහා පොඩි හිමීට මට තේරුණා එදා ඉඳලා පිරිමි බලන්න හදන ඕනේ නෑ මං බලන්න. මං බලන්න. ඉතින් බලන්නකෝ අප්පා. අනේ මේ ඉක්මන් කරන්න අර ඒ හිමීට කරලා තමයි මට පේන්නේ එහා පොඩි වැදිලා. කෝ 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 බලන්න බලන්න. ආ ඉන්නවා නම් වෙවුලනවා වගේ දිගට දිග එකෙක් ඉන්නවා තමයි. මට පේනවා. පිරිමි නෑ තමයි සරන් අඳන් ඉන්නවා. අනේ එහෙනම් මේ එයාට කතා කරන්නකෝ අපිට එයාගෙන් උදව් ගන්න පුළුවන් නේ. මේ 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 වාසුඤ්ඤහේ වාසුඤ්ඤහේ මං කතා කරන්නද මං? ඔයා ඔයා කතා කරලා තමයි බලන්නේ දැන් නැතුව ගහන්නකෝ. අනේ මේ අනේ ඔයා කවුද? ඈ මේ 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 මමද අහන්නේ? ඔව් ඔව් මේ ඔයා කවුද? මම තමයි මේ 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 ගඟට අධිපති. ගඟට අනේ අම්මේ එහෙමද? මොකාද දන්නේ මොනවද?.